iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට ගේන්නේ අද සුපිරිම ට්‍රික් එකක්. ඔයාලගේ ෆෝන් එක කිසිම කෙනෙකුට ලේසියෙන් ක්‍රියා කරන්න බැරි වෙන්නේ. ඒ කියන්නේ මම ඔයාලට පෙන්නන්නම් ඔන්න YouTube වීඩියෝ එකක් ප්ලේ කරලා. ඔයාලට මම පෙන්නන්නම් YouTube වීඩියෝ ප්ලේ කරලා. ඔන්න දැන් මේ YouTube වීඩියෝ එක ප්ලේ කරනවා ඔයාගේ ළමයාට නැත්තම් ඔයා දන්න කෙනෙකුට ඕනම කෙනෙකුට ෆෝන් එක දීලා මේක වෙනස් කරන්න බැරි වෙන්නේ ඔයාට. ඒ කියන්නේ යාට මේ වීඩියෝ එක දාලා දුන්නොත් ඒ වීඩියෝ එක විතරක්ම බලන් ඉන්න පුළුවන් විදිහට වෙන වීඩියෝ සර්ච් කරලා බලන්න බැරි විදිහට ඔයාට ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි අද වීඩියෝ කියන්නේ. ඒ කියන්නේ ඔයාට මේ ස්ක්‍රීන් එක ලොක් කරන්න පුළුවන් සුපිරි ක්‍රමයක් තමයි වීඩියෝ කියන්නේ. ඔයාට ගොඩක් අදගත්ත මේ වීඩියෝ එක මොකද මේ වීඩියෝ එකේදී මම කියලා දෙනවා ඔයාට කොහොමද ඒක කරන්න කියලා. ඔයාට ලේසියෙන් පහසුවෙන් ඔයාට ඔයාගේ දුවට පුතාට නැත්තම් ඕනම කෙනෙකුට ෆෝන් එක දෙනකොට ඔයාට ඒක එයාට ඔන් කරගන්න බැරි වෙන්න. ඒ කියන්නේ වෙනත් දෙයක් සර්ච් කරන්න බැරි වෙන්න හදලා දෙන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එක ගියා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලා තියෙන අතපර subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න මතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ මුලින්ම කරන්න ඕන Play Store එකට ගිහිල්ලා ඔයා මේ touch locks කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න එක. මම ඔන්න මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. දැන් මම මේක ඕපන් කරගන්නවා. ඔන්න ඊට පස්සේ වාර තමයි මෙන්න මේ accept කියලා කොළ පාට බටන් එක අන්න ඒක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ යනවා වාට දෙනවා මෙතන allow overly කියලා අන්න ඒක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ යනවා මෙතන permission එක allow කරන්න. ඔන්න දැන් යාළුවනේ ඔයා setting ටික ඔක්කොම හදාන ඉවරයි. දැන් ඔන්න මම යනවා ඔයාලට පෙන්නන්නම් මම අර වීඩියෝ එක ප්ලේ කරලා. ඔන්න යාළුවනේ මම දැන් ඔයාලට YouTube එකට ගිහලා පෙන්නන්නම්. ඔන්න මම YouTube එකට යනවා. ඔන්න දැන් යාළුවනේ මම මේ වීඩියෝ එක ප්ලේ කරනවා. ඔන්න මම ඊට පස්සේ ඔයාලට මෙන්න මේ පල්ලෙහාට ඇදලා මෙන්න මෙතන තියෙනවා touch lock little කියලා ලයිට් කියලා. ඒක ඔන්න දැන් යාළුවනේ මෙන්න මේක ටච් කරලා පෙන්නන්නම්. ඔන්න මේව ටච් වෙන්නේ නැහැ. ඔයාලට ඔයාගේ දුවට පුතාට නැත්තම් ඕනම කෙනෙකුට මේක දාලා දීලා මොකක් හරි වීඩියෝ එකක් හරි දාලා දීලා ඔයාට මේක ඔන් කරලා දුන්නාම ආයෙට වෙන මොකවත් මේකේ වෙන වීඩියෝ වලට යන්නවත් වෙන මොකුත් කරන්න බෑ. මේ වීඩියෝ එක බලන් ඉන්න තමයි තියෙන්නේ. යාට ලේසියෙන් පහසුවෙන් ඔයාලට මේක කරලා දෙන්න පුළුවන්. ඔයාලට දැන් මේකත් ආපහු නැවත මේක ටච් එක මේ ටච් ලොක් කයින් කරගන්න ඕන නම් ඔයාලට තියෙන මෙතන මේ ඔයාලට පේනවාද මේ වීඩියෝ එක ඇතුලේ තියෙන පොඩි ටච් ඇන්ගල් එක මාක් එකක්. ඒක ඩබල් ක්ලික් කරන්න. එතකොට ඔන්න ලොක් එක අයින් වුණා. දැන් ඔන්න අපිට මේක වීඩියෝ එක නවත්තන්න පුළුවන්. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඒ වගේම ඔයාලට ලොකු වාසියක් නම් යාළුවනේ මෙන්න මේකේ ලොක් එක දාපුවම පස්සේ ඔන්න මම දැන් මේ ටච් ලොක් එක ස්ක්‍රීන් එකට ගිහිල්ලා ඔන්න මම ටච් ලොක් එක දානවා. ඔන්න දැන් ස්ක්‍රීන් එක ලොක් වෙලා තියෙනවා යාළුවනේ. ඔයාලට මේක කිසිම අවස්ථාවක මේක නැවත ටච් කරලා එහාට මෙහාට කරන්න බෑ. ස්ක්‍රීන් එක ලොක් වෙලා තියෙන්නේ. ඔයාලට මේක ෆෝන් එක සාක්කු දානකොට නැත්තම් මොකක් හරි වැඩ කර ෆෝන් එක කොහෙද තියලා යනකොට මේක දාලා යන්න පුළුවන්. ඒකට කිසිම ටච් කරාට මේක ඔන් කරගැනීමේ හැකියාවක් නැහැ. දන්නේ නැතුව දන්න කෙනෙක් විතරයි මේක ඔන් කරගැනීමේ හැකියාව තියෙන. අනික ෆෝන් එක සාක්කු දානකොට වෙනම ටච් වෙන්නේ නැහැ මේක දාන ගියොත්. ඒකට ටච් වීමේ හැම්බල් අඩුයි. ලොක් එක අපි හිතමු ලොක් එක ඔන් කරලා අපිට හදිසියෙ අමතක කළා දාගත්ත එක සාක්කුවට මේක ඔන් කරලා දාලා තිබ්බොත් ටච් වෙන්නේ නැහැ. ලේසියෙන් පහසුවෙන් ඔයාලට මේක කරගැනීමේ හැකියාව තියෙනවා. මේ නැත්තත් මෙතන තියෙනවා ඇඟිල්ල එක මාක් එක ඩබල් ක්ලික් කරගමම මේ ලොක් එක හැරෙනවා. එතකොට නැවතත් ඔයාලට මේ වගේ ෆෝන් එකේ නෙක් කටයුතු කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතපොර subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් ඔයාලට වටිනා වීඩියෝ එකක් කරගෙන ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.